ජිම් යන රෑස් වෙන ගමන් ඉන්නේ. ෆෑන් එකේ සද්ද ඇහෙයි, ගණන් ගන්න එපා. මේ තියෙන්නේ මං අවුරුද්දකට කලින් ගත්ත CCUK එකේ විස්පෝ කියන කලර් එක, ලිප් ක්‍රීම් එක. මේක මම ගාලා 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 නැහැ. මේ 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 බලන්න මේකවත් ගිහිල්ලා තියෙන්නේ. අවුරුද්දක්. ඒ කියන්නේ හරියටම ගිය අවුරුද්දේ දෙසැම්බර් වල තමයි මම මේක ගත්තේ. දැනුත් දෙසැම්බර්නේ. අද දෙසැම්බර් 13. මං හිතුවා හරි දැන් මේකට සමු දෙන්න කාලේ හරි කියලා. මම ගත්තා ඒ කලර් එකම ආයේ. මේකේ තියෙන්නේ matte liquid lip cream CCUK Whisper. Whisper තමයි නම. හරිද? නම්බර් එකක් මුකුත් නෑ. Whisper එක කියලා කිව්වහම මෙන්න මේක එනවා. මම මේ තැඹිලි පාට වගේ මේ ඔරෙන්ජ් මේ කලර් එක කාලයක් තිස්සේ හෙව්වා, එක එක බ්‍රෑන්ඩ්ස් වලින් try කරා. හැබැයි මේක උදේ හවස රෑ දවල් කඩේට යන්න, සුපර් මාකට් යන්න, ඔෆිස් යන්න, ජිම් යන්න හැම තැනටම යන්න ගානවා. මාරම ලස්සනයි. හැබැයි මගේ යාළුවෝ ඉන්නවා. එයාලට මේ කලර් එක ඒගොල්ලන්ගේ ස්කින් ටෝන් වලට වෙන්නේ නෑ. මේ ඊට පස්සේ එක්කෝ වෙන ලයිනර් එකක් හරි ගාලා මික්ස් කරලා ගෑවහම කලර් එක ඕකේ. ඊට පස්සේ මං ගාව තියෙනවා ඒගොල්ලන්ගෙම කොෆි කලර් එක. මේක තනියෙන් ගෑවහම වෙන මොකුත් මික්ස් නොකර තනියෙන් ගෑවහම අපේ ස්කින් කලර් එක මාර විදිහට එන්හෑන්ස් වෙලා පේනවා, සුදු වෙලා ලස්සන වෙලා මාර ග්ලෝවි ලුක් එකක් එනවා. ඒක වෙනම වයිබ් එකක්. මේක තනියෙන් ගෑවහම. හැබැයි දැන් මේ විස්පර් එක ගාන්න බැරි අයට මේ මේකම ඕනේ නෑ, වෙන මොකක් හරි මේ ෂේඩ් එකක්, සෝරි වෙන මොකක් හරි ලයිනර් එකක් ගාලා මේක ඇප්ලයි කරන්න පුළුවන්. ස්ටිල් මම මේ කලර් එකටත් මාර ලව්. අපි මේ දෙක මික්ස් කරලා ගාලා බලමු. හරි, මම මේ කොෆි කලර් එක වටේ ගෑවා. දැන් මං මේ විස්පර් එකෙන් මේකෙන් මැද ෆිල් කරන්න යන්නේ. මේක රුපියල් 2350යි වෙන්නේ. 2350ක් හරි 650ක් හරි. හැබැයි අවුරුද්දක් ගෑවා කියන්නේ. පොඩ්ඩක් පිට ගියා. මේ දෙක මෙහෙම මික්ස් කරන්න ඕනෙත් නැහැ. මේක තනියෙන් ගන්නත් පුළුවන්. හැබැයි අර ස්කින් ටෝන් එකට මැච් වෙන්නේ නෑ කියලා කියන අයට මේකත් එක්ක මික්ස් කරලා බලන්න මාර ලස්සනයි. මේක තනියෙන් ගාලත් බලන්න මාර බොසි, හරි ලස්සන ලුක් එකක් එන්නේ. වෙන මොකුත් මේකප් ඇප්ලයි කරන්නේ නැතුව මේක විතරක් තනියෙන් ඇප්ලයි කරලා බලන්න ඒත් හරිම ලස්සනයි. ස්කින් ටෝන් එක මාර විදිහට එන්හෑන්ස් වෙලා පේනවා. That's it. මං හිතන්නේ 2000 ගාණක් දීලා මේක පර්චේස් කරාට ඒක අපතේ යන්නේ දවස් 365න් බෙදුවෙන් පස්සේ පොඩි ගාණක් එන්නේ ගර්ල් මැත්. I'm obsessed.